What's up යාළුවනේ subscribe to Dix PC. ඉස්සලාම අපි intro එක බලමු. ඔන්න අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා Windows update disable කරන විදිහ. ඉතින් ඉස්සෙල්ලාම Windows update disable කරන විදිය බලලා ඔයගලන්ට බලන්න තියෙන්නේ ඒක disable කරන්න ඇයි කියන එක. ඉස්සෙල්ලා අපි බලමු Windows update disable කරන්නේ කොහොමද කියලා. මෙතනදී ක්‍රම දෙකක් තියෙනවා. එක ක්‍රමයක් තමයි this PC එකේ manage වලට ගිහිල්ලා මෙතන service and applications කියලා තියෙන එකට ගිහිල්ලා services වලට යනවා. services වලට ගිහිල්ලා services වල යට තියෙනවා Windows update කියලා. Windows update W අකුරෙන් පටන් ගන්න Windows update. මෙතනින් ඔයගලන්ට පුළුවන් මේක ඩබල් ක්ලික් කරාම ඔයගලන්ට පෙන්වනවා මේ වගේ පොඩි කොටුවක්. මේ කොටුවේ තියෙනවා Windows update එකේ option ටික. startup type manual දාලා තියෙන්නේ. මෙතන ඔයගලන්ට පුළුවන් disable දීලා මම දැන් මේ stop කරලා තියෙන update එකකින්ද මේ වගේ වෙන්නන්නේ. ඔයගලන් නැත්තම් enable වෙලා ඇත්තේ මේක apply කරන්න තියෙන්නේ. ඊට පස්සේ okay දෙන්න. මේ පළවෙනි method එක. මේ method එකේදී අපිට හිතන තරම් ලොකු effect එකක් වෙන්නේ නැහැ Windows update නතර වෙන එක සම්බන්ධයෙන්. ඉතින් එතකොට ඔයගලන්ට ගන්න තියන්නේ start එකට ගිහිල්ලා මේ වගේ settings වලට ගිහිල්ලා settings වල තියෙනවා Windows update එක. මෙතන Windows update මම දැන් මේ පෙන්නන්නේ resume update කියලා මට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතකොට මෙතන දෙවෙනි option එක විදිහට ඔයගලන්ට දාන්න පුළුවන් force කරලා තියන්න පුළුවන් update එක. මේක දවස් 7න් 4 තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් force update එක ඔබාගෙන යන්න මේක මේ වගේ ඔබන්න බැරි වෙන තැනටම එනකම් ඔබාගෙන යන්න. එතකොට දවස් 7 සතිය පස්සට යන update වෙන එක. ඉතින් මම දකින විදිහට සාර්ථකම ක්‍රමය මේක තමයි. මොකද මෙතනින් ඔයගොල්ලෝ නිකමට හරි අප්ඩේට් ඔබපු ගමන් අර ඩිසේබල් කරපු එකත් වැඩක් නැති වෙනවා. ඒක ආයි එනේබල් වෙනවා. ඒ හින්දා මේක තමයි අප්ඩේට් නතර කරන්න තියෙන මම දකින සාර්ථකම ක්‍රමය. ඉතින් ඊට පස්සේ මම කියන්නේ ඇයි ඔයගොල්ලෝ අප්ඩේට් ඩිසේබල් කරන්නේ? ඉස්සෙල්ලාම අප්ඩේට්ස් එන්නේ මොනවද කියන්නකෝ. ඉස්සෙල්ලා අප්ඩේට් කියලා එන්නේ අපිට මේක UI අප්ඩේට් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ තියෙන icon වෙනස් වෙලා මේ තියෙන දේවල් වෙනස් වෙන මොන හරි ඉන්ටර්ෆේස් එකේ change එකක් මොකක් හරි තියෙන අප්ඩේට් එකක් තමයි ඒකක් ඒ වගේ අප්ඩේට් එකක් එන්න පුළුවන්. ඊට පස්සේ මාසෙන් මාසෙට එනවා security update. ඒ කියන්නේ අපිට virus වලින් බේරෙන්න තියෙන එකම විදිය Windows Bitdefender එකත් off කරලා තියෙනවා. ඒක off කරන විදිහත් මම ගේන්නම් වීඩියෝ එකක් ඕනේ නම් පල්ලෙන් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම ඕගලන්ට දාන්න ඕන වීඩියෝ සම්බන්ධයෙන්. මොකද මට ඉතින් මම දෙයියෝ නෙවෙයිනේ, මට හිතා ගන්න බෑ ඉතින් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න. ඒ හින්දා ඔයගොල්ලෝ මම දාන්න ඕන වීඩියෝ ඔයගලන්ට විශේෂයෙන් මොන හරි වීඩියෝක් දාන්න ඕන නම් අනිවාර්යයෙන්ම දාන්න. හරි අපි කතාවට යමු. ඉතින් මෙතනදී අපිට Windows security update එනවා මාසෙන් මාසෙ Bitdefender එකේ. Bitdefender කියන්න අපේ Windows වලට එන free antivirus software එකක් Microsoft එකෙන් ගන්න. ඉතින් මෙතනදී සමහර කට්ටිය මේක off කරලා තියෙනවා. ඔයගලන්ට crack version පාවිච්චි කරන්න ඕන හින්දා මං වගේ. ඉතින් එතකොට ඔයගොල්ලෝ අප්ඩේට් කරන්න ඕන දේවල් තමයි අප්ඩේට් විදිහට එන්නේ. ඉතින් සමහර ඒවා වෙනවා GB ගණන්. එතකොට Wi-Fi data ඉවර වෙන්න පුළුවන් මාසේ ගොඩක් ගෙවල් වල වෙන්නේ එක. බලද්දී ඔයගොල්ලෝ Wi-Fi එකෙන් network connect කරාම data ඉවරලා තියෙනවා ගොඩක් වෙලාට. ඉතින් මේක නැති කරගන්න විදියක් තමයි මේ update off කරන එක. ඉතින් මේ Windows update ඕගොල්ලෝ සමහරලාට Epic Games දාගෙන ඉන්නවා නම් Epic Games එකේ game download කරලා ඒක ඕගොල්ලෝ auto update දාලා තියනවා නම් අන්න එතකොට ගොඩක් බය වෙන්න ඕනේ. Windows update එකට වඩා game වල update ලොකුයි. ඉතින් ඒක update කරන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ game එක උඩ right click කරලා auto update එක off කරන එක. ඉතින් ඔයගොල්ලන්ට මේ අප්ඩේට් නතර කරන්න ඕනේ නෑ ඇත්තට. මම නම් කියන්නේ ඔයගොල්ලෝ දැන්
අප්ඩේට් මම කිව්වේද ඩොගල් අප්ඩේට් ඩිසේබල් කරන මාසෙන්ම ගෙන සතින් සතියට පෝස් කර තියෙනවා දැන් මාසයක් විතර ගිහිල්ලා ලොකු අප්ඩේට්ටක් කාපු හම කියන්නේ මාසයක් ඇතුළත තියෙන අප්ඩේට් ඔක්කොම එක පාර ඔන්නම් වාට ඩවුන්ලෝඩ් කරලා ඒගැනද ඕගොලන්ට පුළුවන් මාසේ ඇතුළත ඔගොලන්ට තින අප්ඩේට් ඔක්කොම එක පාර අප්ඩේට් කරන්න අර පෝස් කරපුවා රිසිම් කර එක පාරි ඔක්කොම අප්ඩේට් ඉතින් ඔගොලන්ට මේ වගේ තමයි ඉතින් එතකොට තියෙන්නේ ඔගොලන්ද මෙතන අප්ඩේට්ටක් ඇවිල්ලා තියෙන මං හිතන්නේ නැත්නම් ඔයගලන්ට මේක ෂෙඩියුල් කරලා දාන්නත් පුළුවන් රෑට ලැප්ටොප් එක ඔන් කරලා තියෙනවා ලැප්ටොප් එක PC එක ඔන් කරලා තියෙනවා නම් Wi-Fi කනෙක්ට් කරලා තියෙනවා නම් රෑට මේක මේ active hours වලින් ඔයගලන්ට දවස කියන්නේ වෙලාවක් තියාගන්න පුළුවන් රෑ night time data වලින් download වෙන විදියට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න Dix PC. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු සුබ දවසක්. Dix PC